අයිබෝන් හැමෝම ආදරෙන් පිළිගන්නවා. ශ්‍රී ලංකාවේ ශ්‍රී ලාංකික YouTube channel එකකින් පළවෙනි වතාවට බොහොම විශේෂ දෙයක් මම පෙන්වන්න යන්නේ. එකතු වෙලායි. මං හිතන්නේ මේ ඔයාලගේ ජීවිත පළවෙනි වතාවට දකින්න හොඳම උදාහරණය සබහා ධර්මයට පණ තියෙනවා කියලා. ගස් වලට පණ නැහැ කියලා කිව්වට මම හොඳ උදාහරණයක් පෙන්වන්න යන්නේ. මේ බලන්න මේ ගහ දිහා විශේෂ ගහක් බලන්නකො. ඔයාලට පේනවද මේ ගහ එයාගේ කොළ හලන්න පටන්ගෙන තියෙන්නේ අද. දැන් සාමාන්‍ය ගහක කොළ වැටෙන්නේ කාලෙකටනේ ටික ටිකනේ. දැන් එයාගේ කොළ ටික අද සම්පූර්ණයෙන් හලලා දාන්න තමයි හදන්නේ. බලන්න එයා ඔක්කොම කොළ ටික හලාගෙන යනවා. දැන් සාමාන්‍ය මෙහෙම කොළ වැටෙන්නේ නැහැනේ. බලන්න ඔයාලට හොඳට පේනවා ඇති කොච්චර කොළ තොගයක් බිම එකතු වෙලා තියෙනවද කියලා. මේ බලන්න. කොළ වැටිගෙන යනවා. ඒ කියන්නේ මේ ගහ ඇත්තටම එයාගේ කොළ ටික හලාගෙන ඉවර කරන්න හදන්නේ. වින්ටර් සීසන් එකට ගහ සම්පූර්ණ සූදානම් කරන්න තමයි එයා හදන්නේ. බලන්න සබහා ධර්මයේ කොච්චර අපූර්වද කියලා. බොහොම කලාතුරකින් දකින්න ලැබෙන දර්ශනයක්. සාමාන්‍ය ඔයාලා දැකලා ඇති ගහක කොළයක් වැටෙන්නේ ඉඳලා හිටලා. එකක් දෙකක්. දැන් මේ බලන්න මේ ගහ එයා පටන් ගන්න තියෙනවා අද එයාගේ කොළ ටික ඔක්කොම හලලා දාන්න. කොච්චර කොළ තොගයක් එයා දැන් අද එක දවසක හලලා තියනවද කියලා බලන්න. එයා හලාගෙන යනවා. මේ සම්පූර්ණම ගහේ තියෙන කොළ ටික හලන්න තමයි එයා උත්සාහ කරන්නේ. සබහා ධර්මයේ කොච්චර අපූර්වද කියලා බලන්න. සබහා ධර්මය කියන්නේ කොච්චර විශ්මයජනක දෙයක්ද කියලා බලන්න. ඔයාලා කවදාවත් දැකලා තියෙනවද මේ වගේ කොළ හලන ගහ? අපි කවුරු හරි කියනවා නම් මේ සබහා ධර්මයට පණ නැහැ කියලා. එහෙම නැත්නම් මේ සබහා ධර්මයට ජීවයක් නැහැ කියලා. මෙන්න හොඳම උදාහරණය. බලන්න කොච්චර කොළතොගයක් බිම තියනවද කියලා. අනිත් දේ තමයි දැන් මේක විශේෂ වෙන්නේ එයාම තමයි self thinking. එයා decide කරලා තියෙනවා අද කොළ ටික හලලා දානවා කියලා. එයා අද ඒක පටන්ගෙන තියෙනවා. බලන්න මෙතන නැහැ එක කොළයක්වත් වේලිලා වැටිලා. පේනවද? ඔයාලට දැන් මේ හොඳට බැලුවොත් පේනවා ඇති මේ එක කොළයක්වත් වේලිලා නැහැ. වේලිච්ච ඒවා තියෙනවා. මේ කොළ ඔක්කොම කොළ පාටයි. සමහර ඒවා කහ පාටයි. මේ ගෙඩිත් එයාගේ තියෙන මේ බීජත් එයා හලන්න පටන්ගෙන තියෙන මේ බලන්න. මේ ඔක්කොම ටික එයා අද හලාගෙන ඉවර කරනවා. වින්ටර් සීසන් එකේදී ඔයාලා දන්නවා ෆෝලින් සීසන් එක කියන්නේ මේක. වින්ටර් සීසන් එකට මොනම ශාකයක් සත්තු හැමෝම සූදානම් වෙනවා. එතකොට එයාලා කරන්නේ එයාලගේ තියෙන සම්පූර්ණ ශක්තිය යොදාගෙන ඒවා ගබඩා කරගෙන සියලුම පාත්‍ර හලලා දාලා වින්ටර් සීසන් එකට සූදානම් වෙනවා. බලන්න මේ අපූර්ව කාර්යය මේ ගහ අද පටන්ගෙන තියෙන හැටි. මේ ගහේ යට තියෙන ප්‍රමාණය සම්පූර්ණ වැස්ම පේන්නම යන්නේ. බලන්න කොච්චර මේක පේන්නම නැති වෙන්න බැරිලු. ඔයාලට දැන් මේ කකුල තිබ්බම මම මේ කකුල තියලා පෙන්නන්නම්. මම කොච්චර කොළ තොගයක් තියනවද කියන්නේ. පේනවද? කොයි තරම් කොළ තොගයක් තියනවද කියන්නේ.
ඒ කියන්නේ මේ ගහ කොළ හලන්න පටන්ගෙන තියෙන්නේ අද. සබහා ධර්මයේ කියන දේ කොයිතරම් අපූර්වද, කොයිතරම් ලස්සනද. අපි දැකලා නැති දේවල් කොච්චර තියෙනවද බලන්න. මේ කාර්යය බලන්න. මං හිතන්නේ පළවෙනි වතාවට තමයි ඔයාලා ශ්‍රී ලාංකික YouTube නාලිකාවකින් මේ වගේ දෙයක් දකින්නේ. බලන්න, එයා අද හිතලා අදම කොළ ටික පටන්ගෙන තියෙනවා හලන්න. ඔච්චර කොළතොගයක් හලනවද කියලා පේනවද? අනිවාර්යයෙන්ම මෙයා අද දවස ඇතුළත එයාගේ සියලුම පත්‍ර ටික සම්පූර්ණයෙන්ම හලලා දානවා. Yeah, it is a miracle, you know. It is a really beautiful. He is starting to do today. Yeah. Yeah, I never see like that. No, you never say. I know that's what everybody say. Yeah. Come down all at once. Yeah, all of once, no? This wasn't here yesterday. Yeah. I told the south the other day. Yeah. What is the name of this tree? You know what? Music Road. Mosaic? Music Road. Where are you from? No. For the tree name? I don't even know. Okay. Where are you from? I am from in Carbon Street. A carbon? Yeah. Yeah, look at this. Yeah. Yeah, unbelievable. See, self-thinking, self-doing, once a day, everything going down. Yeah, all at once. It is the beauty of natural. Then there's little oranges under here. I don't know what kind. I have to find out what kind of tree this is. Yeah. Look like little oranges that I'll Yeah. down. It is. See them? Yeah. Load, I pushed them off to the side here. Oh, yeah. They stink too. I don't know what they are. Yeah. Thank you very much. Have a nice talk with you. දැක්කද? එයාත් කියනවා ගෙදර අයිතිකාරයා. එයා කියනවා ඒක හරි පුදුමයිලු. හැම අවුරුද්දෙම එකම දවසක එයා හිතලා මේ කොළ ටික වට්ටනවලු. එයා තමයි මේ ගෙදර ඕනේ. එයා ඇවිල්ලා බලනවා. මොකද මම වීඩියෝ කරන්නේයි කියලා. එයා තමයි මට කිව්වේ. හැමෝම පුදුම වෙනවලු. එකම දවසක මේ එයා ඩිසයිඩ් කරලා මේ ගහ කොළ ටික හලන එක ගැන හැමෝම පුදුම වෙනවලු. බලන්න කොයි තරම් අපූර්වද කියලා. සබහා ධර්ම අපි දැකපු නැති නොදකපු දේවල් මේ ලෝකේ කොච්චර තියෙනවද? මේ බොහොම සුළු එක්සැම්පල් එකක්. දැන් නම් මේ ගහේ භාගයකට වඩා කොළ හලලා තියෙන්නේ. හැබැයි තව තියෙනවා. මේකේ තවත් පුදුම හිතන කාරණාව තමයි දැන් සාමාන්‍ය දැන් මම ඉස්සල්ලා කිව්වා වගේ කොළ වේලෙන්න ඕනි වැටෙන්න. ගෙඩි ඉදෙන්න ඕනි. දැන් මේකේ නම් ගෙඩි ඉදිලා තියෙන්නේ. නමුත් කොළ වේලෙන්න ඕනි වැටෙන්න. දැන් බලන්න මේ ගහට තියෙන යාට පණ නැහැ කියන්න අපිට බෑ කොහොමද? මේ සම්පූර්ණ වියලි කොළ විතරක් නෙමෙයි, කහ පාට කොළ විතරක් නෙමෙයි. මෙතන තියෙන කොළ පාට කොළ. හොඳ ජීවයේ තියෙන පත්‍ර පවා එයා සම්පූර්ණයෙන්ම හලන්න පටන් ගන්න ඕනේ. එයාගේ සම්පූර්ණ එයා හිතලා self thinking එයාම ඩිසයිඩ් කළා එයා ඒක ලස්සනට හලලා දානවා. කොයි තරම් අපූර්වද මේ පාර සම්පූර්ණ. දැන් මේක පැත්තක් වැහිලා තියෙන්නේ පේනවද? දැන් කවුරු හරි කියනවා නම් මේ ගහේ නැගලා හොල්ලනවා හරි හුලඟට වැනෙනවා කියලා. මේ බලන්න මේ අනිත් පැත්තේ තියෙන ගස්වල මේ කිසිම තැනක එහෙම කොළ වැටලා නැහැ. මේ ගහ විතරයි ස්ටාර්ට් කරලා තියෙන්නේ. සාමාන්‍ය මෙහෙ හැමදේම ක්ලීන් කරනවා. අනිවාර්යයෙන්ම ක්ලීන් කරන්න පටන් ගන්නවා. එක දවසක් තියෙන්නේ නැහැ. දැන් මේගොල්ලෝ හැමතැනම පිරිසිදුයි පේනවා ක්ලීන් කරලා තියෙන්නේ. එතකොට මේ තියෙන එක අද දවසේ විච්ච දෙයක් නේ. අද දවසේ මං හිතන්නේ පටන් ගන්න නැති කොළ හලන්න. දැන් දිගටම කොළ හලනවා. මේක හරි විශාල කොළ ප්‍රමාණයක්. පොඩි කොළ ප්‍රමාණයක් නෙවෙයි. විශාල කොළ ප්‍රමාණයක්. මේ බලන්න මේක දැන් අපි පාදන්න බැලුවොත් මේ මුල කොයි තරම් කොළ ප්‍රමාණයක් වටනවද කියලා.
ඇත්තටම කනගාටුවට කාරණා මම මේ ගහේ වර්ගය මොකක්ද කියලා දන්නේ නැහැ. නම දන්නේ නැහැ. ඔයාලට ඇහෙනවද හඬ? මේ කොළ වැටෙන හඬ ඇහෙනවද? හොඳට හැමුම්කන් දීගෙන ඉන්න වහිනවා වගේ සද්දයක් ඇහෙනවා. අපි මතක තබා ගන්න ඕනි කාරණාවක් තියෙනවා. ඒ තමයි ස්වභාව ධර්මය තමයි හැමදේම ජීවය. ස්වභාව ධර්මය තමයි හැමදේම තීරණය කරන්නේ. ඒක අපි හැමදාම හිතේ තියාගන්න ඕනි දෙයක්. ස්වභාව ධර්මය අපි අනිවාර්යෙන්ම රැක ගන්න ඕනේ. ස්වභාව ධර්මයට අපි ආදරය කරන්න ඕනේ. පොඩි දරුවන්ගේ ඉඳන් හැමෝම කියලා දෙන්න ඕනේ ස්වභාව ධර්මයේ තියෙන වටිනාකම. ස්වභාව ධර්මයේ තියෙන අසිරිමත්භාවය. මේක රැකුණොත් විතරයි අනිවාර්යෙන්ම මිනිසුන්ට රැකෙන්න පුළුවන්. මේ තියෙන්නේ ඒකේ බීජ. බලන්න බීජ ප්‍රමාණය. සාමාන්‍ය තැඹිලි 5ට හුරුයි. ඔක්කොම ගෙඩි තැඹිලි 5 වෙලා තියෙනවා. බලන්න කොයි තරම් ප්‍රමාණයක් මෙතන තියනවාද කියලා ඔයාලා බලන්න කල්පනා කරන්න. කොයි තරම් කොළ ප්‍රමාණයක් වැටලාද කියලා. දැන් අපි බලමු මේ පත්‍ර හයියද කියලා. දැන් එකක් බලමු මොකද මේ සාමාන්‍ය මේ පත්‍රවල ශක්තිමත් භාවය බලමු මේක වැටෙන්න තියනවද නැද්ද කියලා. මේ දැක්කද? එයා දැන් අතාරින්න ලෑස්ති වෙලා තියෙනවා බලන්න. මේ බලන්න මේ. පාට පේනවා මම මේ කොලේ ඇද්ද ගාන වැටෙනවා. කියන්නේ ඒකොල්ල ඇත්තටම මේ පත්‍රේ මේ අල්ලපු ගාන වැටෙන මට්ටමට තියෙනවා. ඒ කියන්නේ ඒක සම්පූර්ණයෙන්ම ගහේ එයා ඒක අතෑරලා තියෙන්නේ. දැන් එයා ඒක රිලීස් කරලා තියෙන්නේ. ඒකට සාමාන්‍ය පත්‍රයක් රැඳෙනවානේ. It is really unbelievable. I never see like this. See? We haven't either. What kind of a tree is it, do you know? No. Unfortunately, I don't know. I see like this in my life is the first time. Self-thinking and he's dropped everything. Yeah. What he has. It had to be from the cold last night. Yeah. You live here? Yeah, I live in Carbon Street. You don't know about the name, no? Of the tree now. හරියට It'll be bare pretty soon. Yeah. ඒක විනාඩි 45ක්ලු දැන් මේක ස්ටාර්ට් කළා. එයාලා පුදුම වෙලා බලන්න.
Have a good day. Have a good day to you, sir. එහෙනම් මේ වගේ අපූරු විශේෂ වටන කියන දෙයක් එක්ක ආයෙත් එකතු වෙන්න. ගිහිල්ලා එන්න. මේ ලයිෆ් ඉන් ඇමරිකාවේ සචින්. ආයිබෝන්.